Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. අද දවසේදී මම ඔබට තවත් විශේෂිත වූ වාක්‍ය රටාවක් ඉදිරිපත් කරන්නයි සූදානම් වෙන්නේ. අද වාක්‍ය රටාවෙන් අපි කතා කරන්න යන්නේ යම් කෙනෙක් එක් ක්‍රියාවක් කරමින් එකක් හෝ දෙකක් ක්‍රියාවන් කීපයක් කරමින් තවත් ක්‍රියාවක් කළ බවක් සඳහන් කරන වාක්‍ය. මේවා දෛනික කතාබහට වගේම ඔබ ගුවන්විදුලියට සවන් දෙද්දී, රූපවාහිනී බැලෙද්දී, ප්‍රවෘත්තියම ඇහෙද්දී අනිවාර්යෙන් ඔබට අහන්න, දකින්න තියෙන වාක්‍ය රටාවක්. ඉතින් ඒ නිසා අදත් මේ පාඩම අවසන් වෙනකන් ඊටාම හොඳින් සවන් දීලා ඉගෙන ගන්න උත්සාහ කරන්න. හොඳයි. එහෙමනම් අපි යමු පාඩමට. Welcome to Jayatissa Athaudahetti YouTube channel. දැන් ඔබට පැහැදිලිවම මේක තේරුම් ගන්න පුළුවන් මේ පින්තූර දිහා බැලුවම. දැන් ඔබට මේ මුල්ම ස්ලයිඩ් එකේ පේනවා හොස්පිටල් එකක රෝගීන් වාඩි වෙලා ඉන්නවා. නමුත් රෝගීන් ගොඩක් නැහැ, අසාර්ථක වෙලා තියෙන්නේ. වෛද්‍යවරුන්ගේ අකුරට වැඩ කිරීමේ ව්‍යාපාරයක් සම්බන්ධව. ඉතින් අපි මේක පුවත්පත්වල ප්‍රවෘත්ති අහද්දී, ටීවී බැලෙද්දී ඔබට අහන්න දකින්න ලැබෙන වාක්‍ය ක්‍රමයක් මේක. මේ බලන්නකෝ සිංහල වාක්‍ය. සමස්ත ආරෝග්‍ය ශාලා සේවාවන්ම අඩාල කරමින් වෛද්‍යවරු අකුරට වැඩ කිරීමේ ව්‍යාපාරයක් දියත් කළහ. එතකොට මේක සිංහල වාක්‍ය ඉංග්‍රීසියට පරිවර්තනය කරද්දී මෙතන අර අඩාල කරමින් සමස්ත ආරෝග්‍ය ශාලා සේවාවම අඩාල කරමින් අඩපණ කරනවට අපි කියනවා ක්‍රිපල් කියලා. CRIPPLE. එතකොට මෙන්න මේ ක්‍රියාවේ ING ස්වරූපය තමයි අපි ගන්න වෙන්නේ. එතකොට අපි එතෙන්දි කියනවා crippling the entire hospital services, the doctors launched a work to rule campaign. ඒ වගේම තවත් ඔබට පින්තූරයක් පේනවා මේ මිනිස්සු පාර දිගේ පෙළපාලි යනවා. ඉතින් මිනිස්සු පෙළපාලි යන්නේ කෑ ගගහ රජයට විරුද්ධව. එතකොට අපි ඒවත් දකින්න ලැබෙනවා, අහන්න ලැබෙනවා පුවත්පත් කියවද්දී, ප්‍රවෘත්ති බැලෙද්දී රාජ්‍ය විරෝධී සටන් පාට කියා කෑගසමින් කුපිත වූ ජනයා පාර දිගේ පෙළපාලි ගියහ. Shouting anti-government slogans, the angry mob marched along the road. හොඳයි. ඉතින් මෙන්න මේ වගේ වාක්‍ය තමයි අද දවසේදී අපි ඉගෙන ගන්න යන්නේ. අපි ඊටාම සරල වාක්‍යයේ ඉඳලා මේ වගේ සංකීර්ණ වැකියක් දක්වා මේ පාඩමෙන් ඉගෙන ගනිමු. හොඳයි. ඉතින් ඒ වගේම පාඩම පටන් ගන්නට මත්තෙන් අදත් පාඩම අවසන් වෙනකම් බලන්න. ඔබට උදාහරණ ගණනාවකින් මේ වාක්‍ය රටාවත් හිතට ගන්න පුළුවන්. එහෙනම් අපි මුලින්ම කොහොමටත් වෙනදා වගේ මගේ channel එක subscribe කරලා නැත්නම් ඔබ අදම දැම්මම subscribe කරලම පාඩම පටන් අරන් දිගට කරගෙන යමු. අපි මුලින්ම ඉගෙන ගමු කොහොමද මේ ING ක්‍රියාවක් භාවිත කරමින් යමක් කරමින් තව දෙයක් කළ බව කියන්නේ කියලා. අපි මුලින්ම ආරම්භ කරමු සරල වාක්‍ය කීපයකින් මේ තේරුම් ගන්න. හොඳයි. මේ වාක්‍යයට සවන් දෙන්න. Singing a song, he entered the room. ඒ තමයි ඉංග්‍රීසි වාක්‍යය. Singing a song, he entered the room. ගීයක් ගයමින් ඔහු කාමරයට ඇතුල් විය. Singing a song, he entered the room. ගීයක් ගයමින් ඔහු කාමරයට ඇතුල් විය. ඒතර මෙහිදී a song කියන්නේ ගීයක්. ඒතර ගීයක් ගයමින් කියද්දී ඉංග්‍රීසි වාක්‍ය පටන් ගන්න අපි singing කියන ක්‍රියාවෙන්. ගයනවට sing ඒකේ ING ස්වරූපය තමයි මෙතෙන්දි ගන්න. ඒතර ගයමින් singing a song, ගයමින් ගීයක්. He entered, ඔහු ඇතුල් වුණා, the room, කාමරයට. He entered the room, ඔහු කාමරයට ඇතුල් වුණා. ඒතර ක්‍රියාපද දෙකක් තියෙනවා. එකක් තමයි ගීයක් ගයමින්, දෙවෙනි ක්‍රියාව තමයි ඔහු කළේ කාමරයට ඇතුල් වෙච්ච එක. ඒතර අපි අද ඉගෙන ගන්න මෙන්න මේ ING ක්‍රියා ස්වරූපය. හොඳයි. අපි තවත් උදාහරණයක් ගමු. මේ බලන්න. Smoking a cigar, සුරුට්ටුවක් බොමින්. Our grandfather left home this morning. සුරුට්ටුවක් බොමින්, smoking a cigar, our grandfather, අපේ සීයා, left කියන්න පිට වෙලා ගියා. පිට වුණා home, නිවසින්, this morning, අද උදෑසන.
දැන් නැවතත් සවන් දීලා ඔබත් හොඳට උච්චාරණය කරන ආකාරය බලන්න. Smoking a cigar, our grandfather left home this morning. Smoking a cigar, our grandfather left home this morning. සුරුට්ටුවක් බොමින් අපේ සීයා අද උදේ නිවසින් පිට විය. මේ බලන්න තවත් උදාහරණයක්. Reading a newspaper, he listened to the radio. Reading a newspaper, he listened to the radio. පුවත්පතක් කියවමින් ඔහු ගුවන්විදුලියට සවන් දුන්නේය. එතකොට reading කියවමින් a newspaper පුවත්පතක්, he listened to the radio. ඔහු ගුවන්විදුලියට සවන් දුනි. Reading a newspaper පුවත්පතක් කියවමින් he listened to the radio. ඔහු ගුවන්විදුලියට සවන් දුන්නේය. හරි. මේ තවත් උදාහරණයක්. බලන්න. Watching television, my brother spent the whole morning. Watching television, my brother spent the whole morning. Watching කියන්නේ නරඹමින්. Watching television, රූපවාහිනිය නරඹමින්. My brother, මගේ සොහොයුරා, spent කියන්නේ ගත කළා. කාලය ගත කරනවට අපි කියනවා spent කියලා. ගත කළා කියන්නේ අතීතය. Spent the whole morning. Spent the whole morning. එහෙමනම් watching television, my brother spent the whole morning කියන්නේ රූපවාහිනිය නරඹමින් මගේ සොහොයුරා මුළු දවසම ගත කළේය. හොඳයි. අපි එමු තවත් උදාහරණයකට. මේ බලන්න. Thinking of her dead past, she wrote a letter. Thinking of her dead past, she wrote a letter. බලන්න thinking කියන්නේ කල්පනා කරමින්. think කල්පනා කරනවා. මේ ing එකතු වුණාම thinking කල්පනා කරමින් of her dead past. ඇගේ මළගිය අතීතය. dead කියන්නේ මළ, මැරුණු අතීතය. dead past. ඒක adjective එකක්. එහෙමනම් thinking of her dead past. ඇගේ මළගිය අතීතය ගැන කල්පනා කරමින් she wrote a letter. She wrote a letter. ඇය ලිපියක් ලියවාය. Thinking of her dead past, she wrote a letter. ඇය ලිපියක් ලියවාය. හොඳයි. එතකොට ඔය වගේ ඔන්න අපි ගමු තවත් උදාහරණයක්. දැන් අපි ගමු ක්‍රියා දෙකක් කරමින් තව දෙයක් කළ බව කියන හැටි. මේ බලන්න. Singing and dancing. Singing and dancing, they enjoyed the party. Singing and dancing, they enjoyed the party. එතකොට singing ගයමින් and dancing නටමින්. ගී ගයනවටනේ කියන්නේ singing කියලා. Singing and dancing, ගී ගයමින් සහ නටමින් they enjoyed the party. ඔවුන් විනෝද වුණා සාදයේ. ඔවුන් සාදයේ විනෝද වුණා. එමනම් නැවතත් බලන්න උදාහරණය. Singing and dancing, they enjoyed the party. ගී ගයමින් සහ නටමින් ඔවුන් සාදයේ විනෝද විය. හොඳයි. අපි බලමු තවත් උදාහරණයක්. මේ බලන්න. Listening to her favorite song, she did her homework. Listening to her favorite song, she did her homework. ඒතර බලන්න මොකද්ද කියන්නේ? ඇගේ ප්‍රියතම ගීතයට සවන් දෙමින් ඇය ඇගේ ගෙදර වැඩ කළාය. Listening සවන් දෙමින් මොනවටද? To her favorite song. Listening to her favorite song. ඇගේ ප්‍රියතම ගීතයට සවන් දෙමින් she did ඇය කළා her homework ඇගේ ගෙදර වැඩ. She did her homework. එතකොට එයා ගෙදර වැඩ කළේ තවත් දෙයක් කරමින්. ඒ කරමින් කියන්න තමයි අපි ing ස්වරූපය යොදාගත්තේ. නැවතත් බලන්න වාක්‍ය. Listening to her favorite song, she did her homework. She did her homework. හොඳයි. අපි ගමු තවත් උදාහරණයක්. මේ බලන්න. Drinking and gambling, that man spent all his wealth. Drinking and gambling, that man spent all his wealth. බලන්න මොකද්ද කියන්නේ කියලා. Drinking කියන්නේ බොමින්. and සහ gambling සූදු කෙලිනවට gamble කියලා කියන්නේ. එතකොට gambling සූදු කෙලිමින්. Drinking and gambling. බොමින් සහ සූදු කෙලිමින් that man ඒ මිනිහා spent කියන්නේ වියදම් කළා. ගත කරනවා වගේම වියදම් කරනවටත් spend කියනවා. ඒකේ අතීතය spent. එහෙමනම් drinking and gambling බොමින් සහ සූදු කෙලිමින් that man ඒ මිනිහා
spent all his wealth. ඔහුගේ සියලුම ධනය. all his wealth කියන්නේ ඔහුගේ සියලුම ධනය. වියදම් කළා spent. නැවතත් බලන්න වාක්‍යය. Drinking and gambling, that man spent all his wealth. බොමින් සහ සූදු කෙලිමින් එමිනිහා ඔහුගේ සියලු ධනය වියදම් කළේය. හොඳයි. අපි බලමු තවත් උදාහරණයක්. මේ බලන්න. Singing a lullaby, she put her baby to sleep. Singing a lullaby, she put her baby to sleep. නැලවිලි ගීයක් ගයමින් ඇය දරුවා නිදි කෙරෙව්වාය. නැලවිලි ගීයක් ගයමින් ඇය දරුවා නිදි කෙරෙව්වාය. එහෙනම් කොහොමද නිදි කෙරෙව්වේ? ගීයක් ගයමින්. Singing කියන්නේ ගයමින්, a lullaby, lullaby කියන්නේ නැලවිලි ගීතයට. ඔය දරු නැලවිලි ගීයකට කියන්නේ lullaby කියලා. එහෙමනම් singing ගයමින්, a lullaby, නැලවිලි ගීයක්. She put her baby to sleep. She put her baby to sleep. එහෙමයි ඉංග්‍රීසියේ කියන්නේ ඇය දරුවා නිදි කෙරෙව්වාය. ඇය දරුවව නින්දට යවුවා. දැම්මා. ඒ වගේ කෙලින්ම අදහස ගත්තොත් පරිවර්තනය කළොත් එහෙම කරන්නේ නැහනේ. සිංහල භාෂාවේ එන්නේ ඇය දරුවා නිදි කෙරෙව්වා. ඉංග්‍රීසියේ කියන්නේ she put her baby to sleep. Singing a lullaby, she put her baby to sleep. හොඳයි. ඔන්න බලන්න ඊළඟ උදාහරණය. Talking to each other, they walked along the beach. Talking to each other, they walked along the beach. එකිනෙකාට කතා කරමින් ඔවුන් මුහුදු වෙරළ දිගේ ඇවිද ගියෝය. එකිනෙකාට කතා කරමින් ඔවුන් මුහුදු වෙරළ දිගේ ඇවිද ගියෝය. බලන්න නැවතත් වාක්‍ය ඉංග්‍රීසි එක. Talking කතා කරමින් to each other එකිනෙකාට. ඉතින් මේ each other සහ one another යෙදෙන හැටි ගැන මට මතකයි මම ඊට කලින් ඔබට පාඩමක් කියලා දුන්නා. Talking to each other එකිනෙකාට කතා කරමින් they walked along the beach. ඔවුන් මුහුදු වෙරළ දිගේ ඇවිද ගියෝය. Talking to each other එකිනෙකාට කතා කරමින් they walked along the beach. ඔවුන් මුහුදු වෙරළ දිගේ ඇවිද ගියෝය. හොඳයි. අපි බලමු තවත් උදාහරණයක්. මේ බලන්න. Crippling the entire hospital services, the doctors launched a work to rule campaign. Crippling කියන්නේ අඩාල කරමින්, අඩපණ කරමින්. Crippling what? Crippling the entire hospital services. සමස්ත එහෙම නැත්නම් මුළු ආරෝග්‍ය ශාලා සේවාවන්ම අඩපණ කරමින් the doctors වෛද්‍යවරු launched කියන්නේ දියත් කළා. The doctors launched වෛද්‍යවරු දියත් කළා a work to rule campaign. A work to rule campaign කියන්නේ අකුරට වැඩ කිරීමේ ව්‍යාපාරයක් දියත් කළා. අකුරට වැඩ කරන්න පටන් ගත්තා සමස්ත ආරෝග්‍ය ශාලා සේවාවන්ම අඩපණ කරමින්. So the English sentence goes like this. Crippling the entire hospital services, the doctors launched a work to rule campaign. Now here's the next example. හොඳයි බලමු අපි ඊළඟ උදාහරණය. Shouting anti-government slogans, the angry mob marched along the road. මොකද්ද කියන්නේ? Shouting කෑ ගසමින්. මොනවා කියලා කෑ ගසමින්ද? Anti-government slogans. මේ anti කියන වචනය ආවම ඒක prefix එකක්. ඒයින් අදහස් වෙන්නේ විරෝධී කියන්න. Anti-government කිව්වොත් රාජ්‍ය විරෝධී. Anti-social කිව්වොත් සමාජ විරෝධී. ඒ වගේ මේ anti කියන prefix එක අපිට පුළුවන් වචන වලට මුලින් එකතු කරන්න. එතකොට බලන්න නැවතත් shouting anti-government slogans. රාජ්‍ය විරෝධී සටන් පාඨ කියා කෑ ගසමින්. slogans කියන්නේ සටන් පාඨ වලට. එතකොට shouting anti-government slogans. රාජ්‍ය විරෝධී සටන් පාඨ කියා කෑ ගසමින් the angry mob කුපිත වූ ජන සමූහයා marched along the road. පාර දිගේ පෙළපාලි ගියෝය. marched along the road. හොඳයි. එහෙමනම් ඔන්න අද දවසේදී මම ඔබට පැහැදිලි කළේ present participle කියන මේ ක්‍රියාවක් අගට ing එකතු වෙලා හැදෙන ස්වරූපය වාක්‍ය ගොඩනගද්දී කොහොමද එක් ක්‍රියාවක් කරමින් තවත් ක්‍රියාවක් කළ බව සඳහන් කරන්න භාවිත කරන්න කියන එක පිළිබඳව. මෙහිදී විශේෂයෙන් මතක තියාගන්න කරමින් කියන ක්‍රියාව ing වලින් තියන්න, දෙවෙනි ක්‍රියාව
ප්‍රධාන වශයෙන් කරපු දේ මොකක්ද කියන එක අතීත කාල ස්වරූපයෙන් යොදන්න පුළුවන්. හොඳයි. එහෙමනම් අදත් ඔබ ඉගෙන ගත්ත මේ වාක්‍ය රටාව හොඳින් මතකයේ තියාගෙන දෛනිකව භාවිතයට ගන්න. ඉතින් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලීමක් කරනවා. ඒ තමයි ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ආදම subscribe කරලා ඒ වගේම ඔබ දන්න යාළුවෝ එළියන් සමග මේ වීඩියෝව share කරගෙන අදම subscribe කරන්න. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. එහෙමනම් අදට සමුගන්නවා. ඊළඟ දවසෙත් තවත් මේ වගේම පාඩමක් රැගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙමින්. Goodbye and good luck.